සාදරයෙන් පිළිගන්න ප්‍රියංකර chat box YouTube channel එකට මේ වීඩියෝ එකටත් ඔයාව. ඉතින් ඔයාලට මම අද කියලා දෙන්න හදන්නේ වාක්‍ය 50ක් ඔයාලට එදිනදා ජීවිතයේදී නැතුවම බැරි වාක්‍ය 50ක් ඉංග්‍රීසියට හරවලා කියන්නේ කොහොමද කියලා. එහෙම හිතන්න එපා. මම ආවේ බස් එකකින්. මම දැන් කොහොමද අම්මව සනසවන්නේ? ඔය වගේ වාක්‍ය 50ක් ගෙනල්ලා තිනවා. ඉවර වෙනකම්ම බලන්න වීඩියෝ. පළවෙනි වාක්‍යය තමයි surprised. I am still alive. මම තාමත් ජීවත් වෙලා ඉන්න එක ගැන පුදුමයිද? මම තාමත් ජීවත් වෙලා ඉන්න එක ගැන පුදුමයිද? surprised. I am still alive. දෙවෙනි වාක්‍යය තමයි he is still alive. එයා තාමත් ජීවත් වෙනවා. he is still alive. එයා තාමත් ජීවත් වෙනවා. එහෙම කියලා කියන්න පුළුවන් අපිට. කඩේට ගිහින් එන්න කියලා කිව්වම මට වෙලාව නැහැ ඌව කරන්න. මම මේ වෙන වැඩක ඉන්නේ කියලා කියනවනේ. I don't have the time. I don't have the time. මට වෙලාව නැහැ. I don't have the time. තුන්වෙනි වාක්‍යය. හතරවෙනි වාක්‍යය තමයි ඔයා ගැන මගේ විශ්වාසය නැති වෙලා තියෙනවා. කවුරු හරි ඔයාගේ කෙනෙක් වැරද්දක් කරොත් දිගින් දිගට වැරදි කරනවා නම් එහෙම වුණොත් එම අපි කියනවනේ ඔයා ගැන මගේ විශ්වාසය නැති වෙලා තියෙන්නේ. You have lost my faith in you. faith කියන්නේ විශ්වාසය. You have lost ඔයා නැති කරගෙන තියෙන්නේ මගේ විශ්වාසය. My faith in you ඔයා ගැන. He sacrificed his life for the country. පස්වෙනි වාක්‍යය තමයි මේක. එයා රට වෙනුවෙන් ජීවිතය කැප කරලා. රණවිරුව ගොඩාක් කරන්නේ ඒකනේ. රණවිරු ඉස්සරහිට රණවිරුව ගොඩාක් ජීවිතය කැප කරා රට වෙනුවෙන්. අපි එහෙම කියන්න පුළුවන්. He sacrificed කියන්නේ බිලි දෙනවා, කැප කරනවා his life for the country. එයාගේ ජීවිතේ රට වෙනුවෙන්. හයවෙනි වාක්‍යය තමයි මේක. Why do you put me to shame? අයියෝ ඔයා මට ලැජ්ජ කරන්නේ. ඔයා හිතන්නකෝ එහෙම හොඳ ගරුත්වයක් ඇතුව වැඩ කරන තාත්තා කෙනෙක්. පුතා නිතරම කරන්නේ තාත්තට ලැජ්ජ වෙන වැඩ. එහෙම වුණාම ඔයාට කියන්න පුළුවන්. Why do you put me to shame? ඇයි ඔයා මට ලැජ්ජ කරන්නේ? shame කියන්නේ ලැජ්ජ වෙනවා, ලැජ්ජ කරනවා. Why do you put me to shame? How do I console your mom? මම කොහොමද ඔයාගේ අම්මව සනසවන්නේ? console කියන්නේ සනසවනවා ක්‍රියාපදේ. How do I console your mom? මම කොහොමද ඔයාගේ අම්මව සනසවන්නේ? මොකක් කර ප්‍රශ්නයක් ඇති වුණාට පස්සේ ඒක ලොකු ගැටලුවක් නම් අම්මව සනසවන්නේ කොහොමද? මම කොහොමද ඔයාගේ අම්මව සනසවන්නේ? How do I console your mom? Are you on leaves these days? ඔයා මේ දවස්වල නිවාඩුද? මේ 8 වෙනි වාක්‍යය. Are you on leave these days? ඔයා මේ දවස්වල නිවාඩුද? තරුණ වයසේදී දරුවෙක් නැති වුණාට පස්සේ මැරුණාට පස්සේ අම්මට තාත්තට ඉතුරු වෙන්නේ එයාගේ මතකය විතරයිනේ. ඉතින් එහෙම වුණාම කියන්න පුළුවන් එයාගේ මතකයන් විතරක් අම්මට තාත්තට ඉතුරු කරලා. His memories are all that your parents left with. His memories are all that your parents left with. කවුරු හරි වාගෙන් අහනවා එයා තාම ගියේ නැද්ද? නෑ නෑ එයා පිටත් වෙන්නයි හදන්නේ. He is about to leave. He is about leave. leave කියන්නේ පිටත් වෙනවා. He is about to leave. දැන් මාත් එන්නද කියලා කවුරු හරි ආවට පස්සේ නෑ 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 මට මං ගැන බලා ගන්න පුළුවන්. I can take care of myself. I can take care of myself. 11 වෙනි වාක්‍යය. මට මං ගැන බලා ගන්න පුළුවන්. මේ තමයි 12 වෙනි වාක්‍යය. I know you guys are here because it is mandatory. මම දන්නවා ඔයාලා මෙතන ඉන්නේ ඒක අනිවාර්ය නිසා. අපි අනිවාර්යම දෙයක් වුණොත් රැසීමකට වුණත් අපි ගිහිල්ලා ඉන්නවානේ. අන්න ඒ වගේ කතාවකදී පුද්ගලයාට අමතන කෙනාට කියන්න පුළුවන්. මම දන්නවා ඔයාලා මෙතන ඉන්නේ ඒක අනිවාර්ය නිසා. I know you guys are here because it is mandatory. mandatory කියන්නේ අනිවාර්ය නිසා. මේ ඔයා ගිහිල්ලා එයාට කියන්න එපා මම එයාට බැන්නා කියලා. Don't tell him that I scolded him. scolded කියන්නේ බනිනවා කියන එක. Don't tell him that I scolded him. එයාට කියන්න එපා මම එයාට බැන්නා කියලා. මේ තමයි 14 වෙනි වාක්‍යය. You can learn a lot from him. ඔයාට එයාගෙන් ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. පුළුවන්. ඔයාට එයාගෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් කියලා කියන්න පුළුවන්. හේතුව තමයි එයා ගොඩක් දේවල් දන්න කෙනෙක්. අත්දැකීම් බහුල කෙනෙක්. එයාගෙන් ගොඩක් දේවල් ඇත්තටම දැනගන්න පුළුවන්. You can learn a lot from him. 15 වෙනි වාක්‍යය. I can't stay idle here any longer. මට තවත් මෙතන නිකන් ඉන්න බෑ. ඔයා වැඩකට ආවා නම් ඒ වැඩේ එතන නැත්නම් ඔයා නිකන් ඉඳලා වැඩක් නෑ. ඔයාට වෙන වැඩක් කරගන්න පුළුවන් නිසා ඔයාට කියන්න පුළුවන්. මට තවත් මෙතන නිකන් ඉන්න බෑ. I can't stay idle here any longer. idle කියන්නේ නිකන් කියන එක. කොහේ හරි මිනිමරුමක් වුණා කියලා හිතන්නකෝ. එහෙම වුණාම ඔයාට අහන්න පුළුවන් කෙනාගෙන් කවුද ඒක කරලා තියෙන්නේ? Who has done it? Who has done it? කවුද ඒක කරලා තියෙන්නේ? 16 වෙනි වාක්‍යය. Leave when she is asleep. එයා නිදාගෙන ඉන්නකොට යන්න. දරුවා ඔයා යනකොට අඬනවා නම් එයා නිදාගෙන ඉන්නකොට යනකොට කොහොමද තේරෙන්නේ නැති නිසා අඬන්න විදියක් නැහැනේ. එයා නිදාගෙන ඉන්නකොට යන්න. Leave when she is asleep. 17 වෙනි වාක්‍යය. මේක 18 වෙනි වාක්‍යය මේ කාටවත් කියන්න යන්න එපා. මේක හිතේ විතරක් තියාගන්න. 18 වෙනි එක I will slap you with a slipper. මම ඔබට සෙරප්පුවෙන් ගහනවා කියලා කියන්නේ. කේන්ති ගියාට පස්සේ මම ඔබට සෙරප්පුවෙන් ගහනවා කියලා කියන්නේ. I will slap you with a slipper.
ඔයාගේ යාළුවා කියන්නේම මෝඩ කතාම විතරයි. මෝඩ කතාම විතරයි නම් එතකොට ඔයාට කියන්න පුළුවන් ද ඔයා හොඳ දේවල් කරන හොඳ විදිහට හැසිරෙන කෙනෙක් නම් ඔබත් මගේ යාළුවෙක්ද කියලා අහනව නේද? 19 වෙනි වාක්‍ය මේක. Are you even my friend? Are you even my friend? ඔබත් මගේ යාළුවෙක්ද? 20 වෙනි වාක්‍ය. I will do it alone. මම ඒක තනියම කරන්න. කට්ටිය ගොඩක් මට කොහොමද කරන්න හම්බ වෙන්නේ නැහැ. I will do it alone. මම ඒක තනියම කරන්නම්. එයා අහක බලාගෙන ගියා. ඉතින් දන්නේම නැතුව වතුරට වැටුණා. He fell into water. He fell into water. 21 වෙනි වාක්‍යය. Fell into water. He fell into water. එයා busy කියලා පේනවා. මට ඉක්මනට එයා එක වචනයක් කතා කරන්න පුළුවන්ද? Can I have a quick word with him? ඉක්මන් වචනයක්. Can I have a quick word with him? මට ඉක්මනට එයා එක වචනයක් කතා කරන්න පුළුවන්ද? 22 වෙනි වාක්‍යය. මම ඒක විශ්වාස කරන්නේ නැහැ. මම ඒක විශ්වාස කරන්නේ නැහැ. I don't believe that. I don't believe that. මම ඒක විශ්වාස කරන්නේ නැහැ කියලා කියනවා. He won't listen to me. එයා මට හුඟක් දෙන්නේ නැහැ. එයා මං කියන දේවල් ගණන් ගන්නවත් නැහැ. 24 වෙනි වාක්‍යය. He won't listen to me. එයා මට හුඟක් දෙන්නේ නැහැ. 25 වෙනි වාක්‍යය. මේක කේන්ති ගියාම කියන කතාවක්. Don't touch me. මාව අල්ලන්න එපා. Don't touch me. කේන්ති ගියාම තමයි මේ වගේ දේවල් කියන්නේ. Don't touch me. මාව අල්ලන්න එපා. 26 වෙනි වාක්‍යය. I promise you nothing will happen to you. මම ඔයාට පොරොන්දු වෙනවා ඔයාට මොකුත් වෙන්නේ නැහැ කියලා. I promise you nothing will happen to you. මේක තමයි 27 වෙනි වාක්‍යය. Why are you so angry? Why are you so angry? ඇයි ඔයා ගොඩක් තරහින්? ඇයි ඔයාට තරහ ගිහිල්ලා? Why are you so angry? 28 වෙනි වාක්‍යය. You are mistaken. ඔයාට වැරදිලා. කවුරු හරි ඔයාගෙන් කතා කළා නම් ඔයා සුමිත්ද? නෑ. ඔයාට වැරදිලා. You are mistaken. ඔයාට වැරදිලා. Meet me in the office the day after tomorrow. මාව අනිද්දාට ඔෆිස් එකේදී හම්බ වෙන්න. 29 වෙනි වාක්‍යය. Meet me in the office the day after tomorrow. The day after tomorrow කියලා කියන්නේ අනිද්දාට. 30 වෙනි වාක්‍යය. Our child has returned home safely. අපේ දරුවා පරිස්සමට ගෙදර ඇවිල්ලා. Our child has returned home safely. Safely කියන්නේ පරිස්සමට. 30 වෙනි වාක්‍යය. 31. He has saved my life. එයා මගේ ජීවිතේ බේරුවා. He has saved my life. එයා මගේ ජීවිතේ බේරුවා. ඕක ඔයාට කියන්න ඕන නම් ඇය මගේ ජීවිතේ බේරුවා කියලා. She has saved my life. She has saved my life. 32 වෙනි වාක්‍යය. I am impressed. මම පැහැදුනා. මොකද්ද අපි ඒක හරියට පැහැදිලිව කිව්වොත් එහෙම කියන්නේ මම අර ඔයා ගැන හොඳ තේරුම් ගත්තා. ඔයා හොඳයි කියලා තේරුම් ගත්තා කියන කතාවනේ. I am impressed. මම පැහැදුනා. 33 වෙනි වාක්‍යය. You are all invited for dinner tonight. ඔයාලා ඔක්කොටම අද ඩිනර් එකට ආරාධනා කරනවා. You are all invited for dinner tonight. අද ඩිනර් එකට ඔයාලා ඔක්කොටම ආරාධනා කරනවා. Why are you running away from me? ඇයි ඔයා මගෙන් ඈතට දුවන්නේ? Why are you running away from me? 34 වෙනි වාක්‍යය. මේක තමයි 35. I have caught you. මම ඔයාව අල්ලගත්තා. I have caught you. මම ඔයාව අල්ලගත්තා. 36 වෙනි වාක්‍යය. Love is strange feeling. ආදරය කියන්නේ අමුතුම හැඟීමක්. Love is strange feeling. Strange කියන්නේ අමුතු. Feeling කියන්නේ හැඟීම. You have danced enough. 37 වෙනි වාක්‍යය. ඔයා නැටුව හොඳටම ඇති. You have danced enough. ඔය නැටුව හොඳටම ඇති. They have been dancing for the last 2 hours. එයාලා පැය දෙකක් තිස්සේ නටන එක තමයි කරන්නේ. They have been dancing for the last 2 hours. 39. You should have seen us when we were young. අපි තරුණ කාලේදී ඔයා අපිව දකින්නයි තිබ්බේ. අපි කොහොමද වැඩ කරේ? ඒගොල්ලන්ට හැරෙන්නවත් බෑ අපිත් එක කියලා කියනවානේ. අපි තරුණ කාලේදී ඔයා අපිව දකින්නයි තිබ්බේ. You should have seen us when we were young. 40. I had danced so much in your sister's wedding. මම ඔයාගේ නාගිගේ වෙඩින් එකේදී හොඳටම නැටුවා. I had danced so much in your sister's wedding. I will search upstairs. මම උඩ තට්ටුවේ බලන්නම්. 40 වෙනි වාක්‍යය. 41 වෙනි වාක්‍යය. I will search upstairs. මම උඩ තට්ටුවේ බලන්නම්. upstairs උඩ තට්ටුව. 42 වෙනි වාක්‍යය. He is a money lender. He is a money lender. එයා සල්ලි ණයට දෙන කෙනෙක්. ඔයාට ක්‍රිකට් ගහන්න පුළුවන්ද? Can you play cricket? ඔයාට ක්‍රිකට් ගහන්න පුළුවන්ද? Can you play cricket? 43 වෙනි වාක්‍යය. අපි අර පුදුම හිතන දෙයක් කෙනෙක් කරාම අපි කියනවනේ. He is a wonderful one. එයා නම් මාර බඩුවක් තමයි. He is a wonderful one. 44 වෙනි වාක්‍යය.
ඔයාගේ නෑදෑ ගෙදරකට ගියාට පස්සේ නෑදෑ ගෙදර ඉන්න කෙනෙක් කියනවා කඩේට පොඩ්ඩක් ගිහිල්ලා එන්න පුළුවන්ද කියලා අහනවා. ගෙදර බයික් එකක් තියෙනවා. හැබැයි එතකොට ඔයා අහනවා පයින් යන දුරද? පයින් යන දුර නම් බයික් එක කරා යන්න ඕනේ නෑනේ. Is it walking distance? පයින් යන දුරද? 45 වෙනි වාක්‍යය. Is it walking distance? මරණාධාර සමිතිය රැස්වීම තිබුණා වුණ මොකක් හරි වැඩක් තිබුණ හින්දා ඒකට යන්න බැරුණා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් එimhe කියන්න පුළුවන්. I couldn't come to the meeting yesterday. මට ඊයේ රැස්වීමට එන්න බැරි වුණා. I couldn't come to the meeting yesterday. 46 වෙනි වාක්‍යය. 47. How do you send this? ඔයා කොහොමද මේක යවන්නේ? How do you send this? ඔයා කොහොමද මේක යවන්නේ? 48. I came by bus. I came by bus. මම ආවේ බස් එකකින්. මම ආවේ බස් එකකින්. මට පත්තරේ දෙන්න මගේ ලග්නය බලන්න. ලග්නය බලනව විශ්වාස කරන අය ගොඩක් ඉන්නවනේ. Get me the paper to see my star. 49 වෙනි වාක්‍යය. Get me the paper to see my star. මට පත්තරේ දෙන්න මගේ ලග්නය බලන්න. Don't think so. එහෙම හිතන්න එපා. 50 වෙනි නැත්තම් අවසාන වාක්‍ය. Don't think so. එහෙම හිතන්න එපා. ඔයාට ඉංග්‍රීසි බෑ කියලා. ඔයා එහෙම හිතන්න එපා. වීඩියෝ එක ඉවර කරන්න කලින් පොඩි දැනුවත් කිරීමක් කරන්න තියෙනවා. ඔයා මාව තාම subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න, like කරන්න, share කරන්න, comment කරන්න. ඔයාට සුබ දවසක්.